හෙලෝ යාළුවනේ අදත් ඔයාලා මේ කවුලා තියෙන ඇකඩමි YouTube channel එකත් එක්ක අපි එන වැඩි කතා නැති වීඩියෝ එකට යමු. මේ වැඩේ කරන්න ඕපන් කරගන්න ඕන ඩයල් පෑඩ් එක. ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන #356# ඩයල් කරගන්න. ඊට පස්සේකින් නම්බර් 2 දෙන්න. ඊට පස්සේ එන එකකින් නම්බර් 1 දෙන්න. ඊට පස්සේ easy cache එක register වෙනවා. ඊට පස්සේ ඔයාලා ඩයල් පෑඩ් එක ඕපන් කරලා #356#2 දාන්න ඕන ගාන. ඊට පස්සේ ඊට පස්සේ නම්බර් එක ගන්න. ඊට පස්සේ #1 2 3 4 ගන්න. එච්චරයි කරන්න තියෙන්නේ.